hexa decimal කියන number system එක. එහෙම නැත්නම් අපි මේකට කියනවා ෂට් දශමය කියලා. කොහොමද ඔයාලා මේ ඉංග්‍රීසි නම් වලට හුරු වෙන්නේ? මොකද ඉස්සරහට ඔයාලට ඉගෙන ගන්න වෙන්නේ මේ ඉංග්‍රීසි නම් වලින්ම තමයි. හරි. hexa decimal. පොඩි අදහසක් කරන් හිතලා බලන්න. අපිට මේ hexa decimal වල use කරන්න පුළුවන් මොන වගේ numbers වේද? හරි. අපිට මේකේ numbers කීයක් use කරන්න පුළුවන් වේද? decimal කිව්වා නම් අර numbers 10ක් ඇති. එතකොට hexa කියන තැන hexa. මොකක්ද මේ hexa? හරි. අපි බලමු. අපිට hexa decimal යටතේ use කරන්න පුළුවන් numbers 16ක්. මොනවද මේ numbers 16? අපිට පුළුවන් 0 ඉඳන් 15 වෙනකම් එහෙම නැත්නම් 0 ඉඳන් 15 වෙනකම් මෙන්න මේ numbers 16 use කරන්න. මෙතනත් 15ට යනකම් තිබ්බට 0 ඉලක්කමත් එකතු වෙලා මෙතන සම්පූර්ණ ඉලක්කම් ගන්න 16ක් එනවා. මෙතන නම් අපිට අයින් කරන්න ඉලක්කම් නැහැ නේද? අපිට use කරන්න පුළුවන් හැම ඉලක්කමක්ම අපි මේකේ use කරලා තියෙනවා. හැබැයි මම කිව්වොත් ඔයාලට මෙතනින් ඉලක්කම් කිහිපයක්ම අයින් කරන්න වෙනවා කියලා. ඔයාලා අයින් කරන්නේ කොයි ඉලක්කම් ටිකද? හරි. මෙතනින් අපිට ඉවත් කරන්න වෙන ඉලක්කම් තමයි මෙන්න මේ ඉලක්කම් ටික. 10, 11, 12, 13, 14 සහ 15 කියන ඉලක්කම් ටික. ඇයි අපි මේවා අයින් කරන්නේ? එතකොට මේ numbers ටික අයින් කරාම අපේ number system එකේ ඉලක්කම් 16ක් නෙවෙයි. එතකොට මොකක්ද මේ 16 කතාව? හරියද? පොඩ්ඩක් ඉන්න. අපි මේ ඉලක්කම් ටික අයින් කරන්නේ නැහැ. 10, 11, 12, 13 අපි මේ ඉලක්කම් මෙහෙමම තියාගන්නවා. හැබැයි අපි මේ ඉලක්කම් වෙනුවට වෙන සංකේත කිහිපයක් තමයි මෙතන use කරන්නේ. මොනවද මේ සංකේත? හරි. අපි දැන් බලමු මෙන්න මේ සංකේත මොනවද කියලා. අපි සංකේත use කරද්දී මෙන්න මේ 10, 11, 12, 13, 14 සහ 15 කියන ඉලක්කම් සියල්ලම අපිට මේ number system එකෙන් ඉවත් කරන්න වෙනවා. ඉවත් කරන්න වෙනවා කියන්නේ අපි මොකක් හරි ගාණක් හෝ ඉලක්කමක් ලියන්නේ මේ number එක නෙමෙයි. ඔව්. අපි ඒවා සංකේත ටිකක් හඳුනගෙනම කතා කරමු උදාහරණයක් එක්ක. අපි දැන් බලමු මේ සංකේත මොනවද කියලා. 10 වෙනුවට අපි use කරනවා A අකුර. 11 වෙනුවට අපි use කරනවා B අකුර. පොඩ්ඩක් හිතලා කියන්න අපි ඊළඟ ඉලක්කම් ටිකට මොන වගේ සංකේත use කරයිද? ZYX ඒකත් ගැලපෙනවා නේද? අපි එහෙනම් 12ට use කරමු X අකුර. X අකුර නෙමෙයි දැන් දෙන්නේ. මෙතන දෙන්නේ C අකුර. මෙන්න මේ විදිහට A අකුර ඉඳන් පිළිවෙලට මෙන්න මේ විදිහට මේ ඉලක්කම් වලට ගැලපෙන සංකේත මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට. A අකුර ඉඳන් F අකුර වෙනකම්. එතකොට ඔයාලට බැරි වෙලාවත් 10 ඉලක්කමක් තිබ්බොත් ඔයාලට දැන් use කරන්න වෙන්නේ A අකුර. 14 තිබ්බොත් E අකුර. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ replacement එක යන්නේ. දැන් අපි අර numbers තිබ්බ තැනට ගිහිල්ලා මෙන්න මේ numbers වෙනුවට අපේ සංකේත ටික replace කරගෙන එමු. මම දැන් මෙන්න මේ විදිහට මේ ටික replace කරගන්නවා. හරි. 0 to 9 A to F. මේ තියෙන අපේ numbers 16. දැන් අපි මේකෙත් උදාහරණ ටිකක් බලමු. එතකොට ඔයාලට තවත් මේ සංකේත use කරන්න ඕනේ කොහොමද? මේවා use කරන ආකාරය ගැන හොඳ පැහැදීමක් එහෙම නැත්නම් හොඳ අවබෝධයක් ලැබෙයි. හරි. මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ number system එකේ numbers use කරන්න වෙන්නේ. මම කියවනේ දැන් ඔයාලා කියන්න බලන්න මේ D අකුර වෙනුවට මෙතන තියෙන්නේ මොකක්ද? හරි. මෙතන තියෙන්නේ 13 ඉලක්කම. මෙතන තියෙනවා 15 ඉලක්කම. ඒ වගේම මෙතන 10, 11, 12. මෙතන තියෙනවා 15. මෙතන තියෙනවා 13. මෙතන 14. මෙන්න මේ විදිහට තමයි අපි ෂට් දශම එහෙම නැත්නම් hexa decimal වලින් මොකක් හරි දෙයක් පෙන්වුම් කරද්දී මෙන්න මේ අකුරු මෙන්න මේ ඉලක්කම් සහ මෙන්න මේ සංකේත ටික යොදාගෙන තමයි අපි මෙන්න මේ දේවල් පෙන්වුම් කරන්නේ. මෙතනත් ඔයාලා දකින්න ඇති number system එකේ numbers 16ක් අපිට use කරන්න පුළුවන්. ඒක නිසා මෙතන අපි දාලා තියෙනවා 16 ඉලක්කම. අදට මෙච්චරයි අපේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදිහට all දාලා තියාගන්න.
ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.